පැමිණිල්ලක් ඉදිරිපත් කරමින් ඔවුන් පෙන්වා දුන්නේ රටේ සියලු දිනාට නීතිය එක ලෙස ක්‍රියාත්මක විය යුතු බවයි. උත්තරම් දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී අලි සබ්ඩි රහීම් මන්ත්‍රීවරයා. කවුරුත් දන්නවා රත්තරන් හොරාට ගෙනාවා, ඒ වගේම ජංගම දුරකථන හොරාට ගෙනාවා. හැබැයි පාර්ලිමේන්තු වරප්‍රසාද හින්දාද දන්නේ මුහුට නීතිය ක්‍රියාත්මක නැහැ. ගමේ පොල් ගැඩිය හොරකම් කරොත් මොකද වෙන්නේ මේ මිනිස්සුන්ට? දැන් රත්තරන් වගේ වටිනා භාණ්ඩයක් සොරකම් කරලා අහුනාට පස්සේ වැරදි කරුවෙක් වීමම සුසුකමක්ද? රජය නියෝජනය කරන දේශපාලන පක්ෂයට සම්බන්ධ වෙලා ජනතාවට විරුද්ධව ඡන්දේ පාවිච්චි කිරීම කියන ප්‍රශ්නේ තියෙනවා. පාර්ලිමේන්තුව සම්මත කරලා ව්‍යවස්ථාවක් දාලා ව්‍යවස්ථාවට කියන උත්තරීතර නීතිය කියලා අනේ අච්චර උත්තරීතර නීතියකට පහින් ගහලා පාර්ලිමේන්තු වෙන්න පුළුවන්, පොලිසිය වෙන්න පුළුවන්. ඒ සියලුම ආයතන කටයුතු කරන්නේ ඇත්තට කැලේ නීතියට. ඒ වෙන්නේ කරකටයුතු නිසා මම දකිනවා අද රට බංකොලොත් වෙලා තියෙනවා. රටේ සම්පත් හොරා කාලා එක්කෙනෙකුටවත් දඬුවම් දීලා නැහැ. ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.